Adanya bicarak mei diute kan etika tiya itu para agan nanti kamu WhatsApp grup kita ada sahagat cakar nih pertanyaan terakhir mama dalat tiya nama orang teke balagan saha eva game korotor aja dene mei menopo tapi biuta kara ikan ini pan labagan nih aja dene biuta kara lah tiya nama ting orang tawas tawa tiya nade kade biuta kan etika ruan ter mei kita ente kohari liagan nih kolei keliagan liagan nih mana yang pasti orang pas awas tuh nih ini lah aja dene kang aja dene biuta lah tiya nama Produk ayat ini dihilang, pala tiut dekat, pala ke, pala ini itu niban dengi ayat ini hilang, hai, mudah, abis beri dia mu, kata awasnya nanti, ikhwan ini beri dia mu, kiri pertanyaan pertama itu sama dengan, apis selama pala, agaknya, balum, kiri pertanyaan itu, komen itu mereka sahaja cakap ini, kita mau pala dalam ada mungkin tek komen itu beri, kita agaknya ni kira, dengan ini api pertanyaan pertama ini terima kerana ni, pala ini baru ini lah, kerana pada, pala itu amat agak lama ini. Nih, paling ini baru ini kerela, misalnya kalau baran netta, nama tak kita nonton itu ini baru, bisnis ini, mewa ke, wata baru yang mata, kuhumat mata kita diaga nama, ini kehidupan sama, mewa itu setahun mewi dia tak kerja ni, ni baran dikat dia, baran itu kerana kama, boleh dila, kalau baran kalau revision ni hebat dia, mana terus baran itu, dekam balance kerja ni, anda pula mata kita dikira, dia api, perdisa tu baran ini berat kerana, mata kita dia, ni, mudah, apa ini patang kama. Kita pasal ni kan lihat ni apa, mama lihat ni bilang, dengan mohon tinggi kerap lihat kan, dengan pada, nanti lihat nak tu, ikan kan nanti ni bilang ni tipi, bot pilih lah tipi, orang ini pilih ni tipi, ikinda, selama hang ini, lihat ni bilang tu, mana dia? Perkara kita, dana hati, adu kiri ini histerna, samaan itu rina dekat, me histerna tenno ni kau dekila, uti, me histerna tenno ni agi, mana lihat na? Menghistan deh ni nama. Hey, hatin nama yang kalu kerana, then nama yang tapi mukut kerana itu, satu sah kaya sebelum kiri mewah ke awas tahu kapi kerana, nama yang hata kalu kerana, rina kira dah, kenal, hatin nama yang kalu kerana betul, nama itu ikut hatin nama yang kalu kerana sama ini, abe satu sah kaya awal hatin nama yang kalu kerana, beri hina mukut kerana, nama yang hata kalu kerana ya, rina kira dah, terus utarai mana dekai deh, rina dekai kira lah, mana menghistan deh utarai nama. डिग्री प्लस ने वेलेंस सेलेक्ट के 17 असुरायति आकारे पाद रूपे देखवे मैं दिए 17 अतुरल दिए नहीं दिए हम हम दिए ने अलग इन लोगों हम हम दिए Mereka pergi hayat sakuk, mereka pergi hayat kira, mereka faham. Mereka pergi, mereka pergi, mereka pergi, mereka pergi, mereka pergi, mereka pergi. Bahasa hayat pergi dia pun kira. Faham? Mereka pergi yang 17 sangka kira. Hayat ni pergi yang 17 kali kira. Kehari leisi ni putih. Kata orang yang terapi nanda kuwa. Mana ilang pergi? Mana itu pasi pergi? Ada? Highly paid in 17 gun, I can't get to my hundred high. Highly paid in 17 gun, I care. Will I say, may I was starving? Mulu 17 gun, Mulu 17 gun. No, come 17, I can't get to my hundred high. Atai, Atai, Name, die, fly, dry, dump, the other pal, dash it out, the heart of the Hanaman, we see. Come 17, dear, with the taxi, a car. They say, but that's not good. Ekasia hatali satari hatari e gede bini bali bumi teke bali yang kesel ya mena bala neki karna bini mata ekasia hatali satari liana fuwa putih dola hede bini bali eki dola sara dola hai kasia hatali satari na bali dola sara dola hai kasia hatali satari mata ekasia hatali satari nuna liana fuwa dola hede bini bali eki mera ta hede dola hede bini bali kasia wedi kiri me eki de bini bali eto ra mewa ki eki na pike no bala bala kuri tiak ki hai dola hede bini bali guna kiri me eki de bini bali Mereka balaya, mereka balaya, balal balal, mende guna kini mak. Kalau kita mewagi orang tapi jadi balal balal guna tiap. Mereka liar, nuri guna tiap ke balaya.
කොහොමද අපි මේක ගුණිතයක බලයක් කරන්නේ මෙන්න මේ විදිහට මට මේක දීත හැකි 12 වැඩි කිරීම ඒගේ කියන සම්පූර්ණ කෙනාගේ දෙවෙනි බලය කියලායි මෙයාටත් දෙවෙනි බලය පොදුයි මෙයාටත් දෙවෙනි බලය පොදුයි දෙන්නටම දෙවෙනි බලය පොදුයි කියලා වරහණක් දාලා එළියට ගත්තොත් මෙන්න මේකට අපි කියනවා ගුණිතයක බලයක් මේ බලයන් අතර ගුණිතයක් මේ තියෙන්නේ ಗುಣ වෙලා ඒගොල්ලන්ගේ බලයක් මේකට තමයි කියන්නේ ගුණිතයක බලයක් ඔය ආකාරයට තමයි එයාව ලියවෙන්නේ ඊළඟට හතරවෙනි ප්‍රශ්නය සුළු කරන්න 10න් 3 අඩු කිරීම 5න් 1 පුතේ භාග සංඛ්‍යා අඩු කරන්න තියෙනවා භාග සංඛ්‍යා දෙකක් අඩු කරන්න බෑ නේද මම ඔයාලට ඉගැන්නුවානේ හරයන් දෙක සමාන නැතුව භාග අඩු කරනවත් එකතු කරන්නත් පුළුවන් බෑ දැන් බලන්න මෙතන භාග සංඛ්‍යාවේ හරය 10යි මෙතන හරය 5යි හරයන් දෙක සමාන නෑ පුතේ එහෙනම් මම මොකද කරන්නේ හරය සමාන කරගන්න ඕනේ මේ 5 10 කරගන්න මම මේ භාග සංඛ්‍යාවේ යට දෙකකින් වැඩි කරලා උඩත් දෙකකින් වැඩි කරනවා එතකොට වෙනවා 10න් 3 අඩු කිරීම 5 වරක් 2 10යි දෙවරක් 3 2යි දැන් දෙන්නගෙම හරයන් දෙක සමාන වුණා එහෙනම් අපි එම හරයම දාලා පුතේ ලවයන් දෙක සුළු කරොත් 3න් 2ක් අඩු Kali api ayat pada balamu. හරි බලා ගන්න මම 6 වෙනි ප්‍රශ්නේ හිටියේ ප්‍රශ්න අංක 6 තියෙන්නේ
හරි අපි දැන් මේ ඉන්නේ අපේ ප්‍රථම මාසයේ පේපර් සෙට් එකේ පළවෙනි පේපර් එකේ කිලෝ ප්‍රශ්න වල 7 වෙනි ගානේ ඒකේ තියෙන 2.05 ටොන් කියන එක කිලෝග්‍රෑම් බවට පත් කරන්න ඒ ටොන් කිලෝග්‍රෑම් කරන්න 1000න් වැඩි කරන්න ඕනේ ඒයි දන්නවා අපි ටොන් එකක් කියන්නේ කිලෝග්‍රෑම් 1000 එහෙනම් මෙතන ටොන් දෙකක් තියෙන්නේ 2000ක් වෙන්න ඕනේ 2.05ක් තියෙන හින්දා ඒක 1000න් වැඩි කරාම උත්තරේ එනවා කිලෝග්‍රෑම් 2050යි කියන. අන්න මෙට්‍රික් ටොන් 2.05 කිලෝග්‍රෑම් බවට පත් කරාම උත්තරේ කියන්නේ කිලෝග්‍රෑම් 2050යි. උත්තරේ කිලෝග්‍රෑම් 2050යි කියලා පුතේ මට ලැබෙනවා. අටවෙනි ප්‍රශ්නය ඍණ 1ේ 11 වෙනි බලය කීයද කියලා. පුතේ ඍණ 1ේ කීවෙනි බලය වුණත් උත්තරේ එකම තමයි. 1ේ 10 වෙනි බලයත් උත්තරේ එකම තමයි. ඒක එක කීපාරක් වැඩි කරත් එකම නෙමෙයි මේ බලය. එක්වරක් එකයි කියලා ඕක නාස්ති වෙනකම් වැඩි කරත් එකෙන් තොර උත්තරයක් එන්නේ නෑ පුතේ. හරිද? ඒ කියන්නේ එකේ කීවෙනි බලය වුණත් උත්තරේ එකම තමයි. හැබැයි ඔතන වෙනස තියෙන්නේ. ඔතන ඍණ 1ේ 11 වෙනි බලය තමයි අපෙන් අහන්නේ. ඒත් මම ඔයාලට දවසක් කියලා දෙන්න ඇති. ඔයාලට කියලා දුන්නා මම. මොකද්ද? ඍණ සංඛ්‍යාවක ඔත්තේ බලය මේ දැන් ඔත්තේ අගයක් නේ 11 වෙනි බලය කියන්නේ ඔත්තේනේ 11 කියන්නේ ඍණ සංඛ්‍යාවක ඔත්තේ බලයක උත්තරේ හැම වෙලාවෙම ඍණ උත්තරය එහෙනම් ඍණ 1ක 11 වෙනි බලය පුතේ මොන එකයි ඍණ 1ම දැන් බැරි වෙලා හරි විතර 12 තිබ්බ කියන්නේ දැන් ඉරට්ටේ බලයක් ආ දැන් ඍණ සංඛ්‍යාවක ඉරට්ටේ බලයක් නම් උත්තරේ ධන එක උත්තරේ ධන එක ඉරට්ටේ බලයක ඍණ සංඛ්‍යාවක ඉරට්ටේ බලයක උත්තරේ ධන සංඛ්‍යාව ඍණ සංඛ්‍යාවක ඔත්තේ බලයක උත්තරේ ඍණ සංඛ්‍යාව අන්න ඒක හොඳට මතක තියාගන්න ඔස්සේ ඉරට්ටේ වලින් බෙදෙන විදිය ඔත්තේ නම් උත්තරේ ඍණ ඉරට්ටේ නම් උත්තරේ ධන කියලා එනවා ප්‍රශ්න අංක 9 100 35 මේක අපිට කියන ප්‍රතිශතයේ අනුරූප අනුපාතයේ සරලම ආකාරයෙන් දක්වන්න 135යි කියන්නේ 135 මෙහෙම නලිය 135 ඔන්න කොහොමදනේ 135 ඔන්න තියනවා 35 අනු 100 කොහොමයි මේ ප්‍රතිශතයේ අනුපාතයක් විදිහට ලියන්නේ මෙන්න ප්‍රතිශතයේ මෙන්න අනුපාතයක් විදිහට ලියන්න දැන් මේක සරලම ආකාරයට දක්වන්න සරල කරන්න මේක සරල කරන්න පුළුවන් පුතේ දෙපැත්තම පහෙන් දෙලා දෙපැත්තම පහෙන් දෙලා 35ට පහේ ගුණවල 7යි අනුපාත 100ට පහේ ගුණවල 20යි ඔන්න තියනවා සරල කරාම උත්තරේ 7/20 කියද උත්තරේ 7/20 අපට 20යි හරි මේ ප්‍රතිශතය අනුපාතයක් විදිහට දැක්වුවාම ඊළඟට පුතේ ප්‍රශ්න අංක 10 10 වෙනි ගාන y 3න් බෙදා 5 අඩු කළ විට පිළිතුරු 2 ලැබේ සර මේ සඳහා සරල සමීකරණයක් කොට ගන්න ආ කොට නම් y ව 5න් බෙදලා හරි මෙන්න 5න් බෙදලා 5 අඩු sorry 3න් බෙදලා y ව 3න් බෙදලා පොඩි y ව 3න් බෙදලා 5ක් අඩු කරාම හරි මෙන්න 5ක් අඩු කරා පිළිතුරු දෙකම ආ සමාන වෙනවලු දෙකට ඔන්න ලිව්වා මේක තේරෙනවද y ව 3න් බෙදලා 5ක් අඩු කරාම උත්තරේ 2යි එහෙනම් y බෙදන්න 3න් 3න් බෙදලා 5ක් අඩු කරන්න සමාන වෙනවා එතකොට 2 මෙන්න තියෙනවා සරල සමීකරණයක් කොට නැගුවා කියලා දෙන විස්තර අනුව සරල සමීකරණයක් කොට නැහැ ඊළඟට ප්‍රශ්න අංක 11 ආලේ පාඩම අපිට හොඳට මේක කොට නගා ගන්න පුළුවන් මොකද අපි මෑත එකදීම අවසන් කරපු පාඩමක් තමයි කාලයේ පාඩම අපි හොඳටම ඉගෙන ගත්ත පාඩම බලමු මොකද්ද කියන්නේ 2018 පස්වෙනි මාසේ 12 වෙනි දින ශ්‍රී ලංකා වේලාවෙන් පෙරවරු පස්වරු 11:30ට පිලිපීනයේ මැනීලා නගරයේ සිට නිමල් හදිස්සි දුරකථන ඇමතුමක් ලැබි නිමල්ට පිලිපීනයේ ඉඳලා නිමල්ට එන්නේ රෑ 11 මාර්ක මේ වන විට පිලිපීනයේ මැනීලා නගරයේ වේලාව හා දිනය ලියා දක්වා පිලිපීනයේ ධන අට කාල කලාපය තුල හා ශ්‍රී ලංකාව ධන පහ මාර කාල කලාපය තුල පිහිට ඇත හරි මෙන්න මම අර චාට් එක ගහනවා මේ තියෙන්නේ ශ්‍රී ලංකාව හරිද මේ තියෙන්නේ පිලිපීනයේ හරිද ශ්‍රී ලංකාව ධන පහමාර කාල කලාපෙ පිහිටන්නේ පිලිපීනයේ ධන අට කාල කලාපෙ පිහිටන්නේ ඒකේ තේරුම ලංකාව ධන පහමාර පිලිපීනයේ ධන අට කියන එකේ තේරුම
ශ්‍රී ලංකාවේ වේලාවට වඩා පිලිපීනයේ වේලාව පැය දෙකහමාරක් වැඩි කියන එක. පැය දෙකහමාරක් වැඩි පහමාරට වඩා දන 8 කියන එක දෙකහමාරක් ඉස්සරහින්. කියන්නේ ශ්‍රී ලංකාවේ වේලාවට වඩා පිලිපීනයේ වේලාව හැමතිස්සෙම පැය දෙකහමාරක් වැඩි. හොඳයි. දැන් අපෙන් අපිට අහන්නේ 2018 පස්වෙනි මාසේ 12 වෙනිදා පස්වරු ඒ කියන්නේ රෑ හොඳයි පස්වරු කියන්නේ රාත්‍රී අවස්වරු කියන්නේ පස්වරු 11:30 වෙනකොට මෙන්න මේ මොහොතේදී පිලිපීනයේ දිනය සහ වේලාව කීයද කියලා අහන කවුරු හරි බලමු දාන්න උත්තරයක් පුළුවන් නම් බලමු කවුද දාන්නේ කියලා උත්තරේ මම විනාඩියක් දෙන්න උත්තරේ දාන්න බලන්න හරි උත්තරේ කීයද කියලා බලමු කවුද දාන්නේ කියලා ශ්‍රී ලංකාව දන පහ මාර කාල කලාපේ පිලිපීනයේ දන 8 කාල කලාපේ ශ්‍රී ලංකාවේ වේලාවට වඩා පිලිපීනි වේලාව ඒකේ තේරුම පැය දෙකහමාරක් ඉස්සරහින් යනවා. ඒතර අපෙන් අහන්නේ 2018 පස්වෙනි මාසේ 12 වෙනිදා රෑ 11:30 ලංකාවේ වේලාව රෑ 11:30යි. එම මොහොතේදී පිලිපීනි වේලාව කීයද කියලා තමයි අපෙන් අහන්නේ. වේලාවයි දිනයයි කීයද කියලා. අපේ වෙලාවට වඩා පැය දෙකහමාරක් යාලි ඉස්සරහින් යන්නේ කියන එක ඔළුවේ තියාගෙන මට උත්තරේ දාන්න. ඔය ටියුට් එකේ ගන්න ටික හදන්න. දෙන්නෙක් වෙලාව දාලා තියෙනවා දාලා තියෙන වෙලාව හරි මේ 11 වෙනි ගාන හදන්නේ යුට් එකේ හරි අභිමානි දාන බිනාදි ඊමාෂා එකයි හරි උත්තර ටිකයි ඕනේ ඔයාලගේ උන්ටම මම ඔය පාඩම කරා ලක්ෂි හරි සයුරි හරි මුලින්ම දාලා තිබ්බේ සපිල් සෙනුරි හරි පවිෂාය ශානි හරි හසිනි දිනේ දාලා දිනවා නිවැරදිව හරියටම ඔසුක හරි ඔයාලගේ ඔක්කොගෙම හරි ප්‍රතිය අර හසිනි දිනෙත් එක්කම දාලා තිබ්බා ඔක්කොගෙම වෙලාව හරි ඒ ලංකාව වෙලාව 11:00 කියනන් ඊට වඩා පැය දෙකහමාරක් ඉස්සරහට ගියාම 11:30 12:30 1:30 පැය භාගයක් තව එකතු කරාම 2:00 වෙලාව 2:00 තමයි. හැබැයි පුතේ මේ රෑ 11:00 ඉඳලානේ. රෑ 11:00 ඉඳලා පැය දෙකහමාරක් ඉස්සරහට යනවා කියන්නේ රෑ 11:00 ඉඳලා පැය දෙකහමාරක් කියන්නේ තේරෙන්නේ නැහැ. දවසක් පයින්න. රෑ දැන් අද හිතන්නකෝ අද 12 වෙනිදා. 12 වෙනිදා රෑ 11:00යි දැන්. මෙතන ඉඳලා පැය දෙකහමාරක් ඉස්සරහට යනවා කියන්නේ අද දවසේ පැනලා ඊළඟ දවසටද යනවා ඉස්සරහට. රෑ 11:00 ඉඳලා පැය දෙකහමාරක් ඉස්සරහට යනවා කියන්නේ තව දවසක් රෑ 12 පහු වෙනවනේ දුන්නේ. ඒ කියන්නේ අලුත් දවසක්. එහෙනම් මේ මොහොතේ පිරිපීණි වේලාව සහ දිනේ 2018 පස්වෙනි මාසේ 13 වෙනිදා පෙරවරු එතකොට නිවැරදිව දාන්න මෙහෙමයි පෙරවරු 2:00 එතන පාන්දර 2:00 කියන්නේ පෙරවරු 2:00 ඔන්න ඔහොම තියෙන්න ඕන උත්තර නිකම්ම නිකන් 2:00 කියලා ලියන්න නැතුව ඔය විදිහට තමයි උත්තරේ තියෙන්න ඕන පැහැදිලිද මේ විදිහට ප්‍රශ්නයක් ආවම ඔන්න ඔහොම chart එකක් ගහගෙනම උත්තරේ ලියන්න එතකොට වරදින්නේ කීයද ඊළඟට අපි යනවා 12 වෙනි ප්‍රශ්නයට. කෙටි ප්‍රශ්න පත්‍රයේ 12 වෙනි ගාන. මෙන්න මෙහෙමයි තියෙන්නේ කතන්දරය. මෙතන කෝණය x. මෙයා අංශක 100යි. මෙයා 140යි. හරි. අර බං අහන ප්‍රශ්නෙට බලමු කට්ටිය කවුද උත්තරේ දාන්නේ කියලා. මට කියන්න මම දැන් මෙයාට x ට උත්තරේ ගන්න එන්නේ ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුන එකතුයි ඈ. මට කියන්න මේක සරල රේඛාවක් නේ. මේක සරල රේඛාවක්. එහෙනම් සරල රේඛාවක් මත පිහිටි බද්ධ කෝණවල එකතු වාලා ගන්න 180 වෙන්න ඕන. එතන මෙන්න මෙතන කෝණයයි මෙතන කෝණය එකතු කරාම 180ක් වෙන්න ඕන. ඔයාලට පෙන්නලා තියෙනවා මේ එහා පැත්තේ කෝණ 140යි කියලා. මම ඔයාලගෙන් අහන ප්‍රශ්නේ තමයි මෙතන කෝණේ කීයද? මෙන්න මෙතන කෝණේ කීයද? අදාන්න බලන්න. එහා පැත්තේ කෝණේ පරිපූර්ණක බද්ධ කෝණනේ බද්ධ කෝණවල එකතු 180යි. එහා පැත්තේ එක 140යි. මම අහන්නේ ඇතුලේ කෝණේ කීයද? එළියේ කෝණ 140 නම් ඇතුලේ කෝණ කීයද? සතිල් හරි හවුද?
ලක්ෂි හරි හසිනි දැම්ම මුලින්ම හරි අන්න හරි ඔය තියෙන්නේ ගොඩනේ එතකොට තේරෙනවානේ මේක සම්ලවේතාවක් මේක 140 නේ මෙයා අංශක 40 ඔය විදිහට මම ආයෙත් අහන ප්‍රශ්න මේකත් සරල රේඛාවක් මෙතන කෝණේ 100යි අංශක 100යි එහෙනම් මේ ඇතුලේ කෝණේ කීයද දාන්න බලන්න උත්තරේ හසිනි හරි රුවනි හරි සතිල් හරි වෙතුම් හරි ඔස්තුක හරි නියමයි ඔය තියෙන ඔන්න ඔහම එහා මාත් එක්ක නියමයි සතුටින් ඈ මේක 80යි නේද පැහැදිලි ඇයි දෙන්නගේ එකතු 180 වෙන්න නම් එයා එළියේ 100 නම් ඇතුලේ කෙනා 80 වෙන්න ඕන හරියට මාරි දැන් පුතේ x හොයන්න කරන්න තියෙන මොකක්ද දන්නවද මේ 80 කියන්නේ ත්‍රිකෝණය අභ්‍යන්තර කෝණය 40 කියන්නේ ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණය x කියන්නේ ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණයක් අපි ඉගෙන ගත්ත පාඩමේදී ඕනෑම ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව අංශක 180ක් වෙන්න ඕනේ. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව අංශක 180ක් වෙන්න ඕනේ. එහෙනම් x එකතු කිරීම මෙයා 80 එකතු කිරීම මෙයා 40. මෙන්න මේ තුන් දෙනාගේ එකතුව පුතේ සමාන වෙන්න ඕනේ අංශක 180. දැන් අපි සුළු කරමු. x එකතු කිරීම 80යි 140යි 120යි. සමානයි 180. ඒ මේ තුන් දෙනාගේ එකතු 180ක් වෙන්නේ බෑ. එහෙනම් x යකේ ගන්න මම මොකද්ද කරන්න ඕන? ලේසියෙන් x යකේ දැන් එනවා. මම 180ෙන් අඩු කරලා මේ 120 දැම්. එතකොට x යකේ කීයද පුතේ? අංශක 60යි කියලා. එහෙනම් මෙන්න මේ හැංගිලිත් x යකේ අංශක 60යි කියලා අපිට ලැබෙනවා. එහත් හරි. ඊළඟට ප්‍රශ්නාංක 13 වෙනි ගාන. කූඩයක ඇති අඹ ගෙඩි පහෙන් හතරක් ඉදුණු අඹ වේ. ඉදුණු අඹ ගෙඩි ගණන මුළු අඹ ගෙඩි ගණනේ කුමන ප්‍රතිශතයක්ද? අඹ පහක් තියනවා ගෙඩි. ඒකෙන් හතරක් ඉදිලලු. ඉදුණු අඹ ගෙඩි ගණන මුළු අඹ ගෙඩි ගණනේ ප්‍රතිශතයක් විදියට ලියන්න ඕන බලන්න ඊනේ විදි. ඔක්කොම අඹ ගෙඩි පහයි. ඒ අඹ ගෙඩි පහෙන් ඉදිච්ච අඹ ගෙඩි තියෙන හතර. පහකින් හතරක්. භාගයක් විදියට ලිව්වා. ඒක භාගයක් ප්‍රතිශතයක් කරන්න අපි ගියසදී ඉගෙන ගත්තනේ කොහොමද? භාගයක් ප්‍රතිශතයක් කරන කෙලින්ම 100ට 100ෙන් වැඩි කරනවා. ඕන්න දින කතන්ද. භාගයක් ප්‍රතිශතයක් කරන්නේ කොහොමද? භාගයක් පිළ ලියාගත්ත වැඩි කරලා 100ට 100. ඔන්න සුළු වෙනවා. මේ බලන්න මේ. මේ යට හැමදෙස්සෙම ඉරින් යට ඉන්න කෙනා ඉරින් උඩින් ඉන්න කෙනායි තමයි කැපෙන්නේ. උඩ දෙන්නෙක් කැපෙන්නේ. යට කෙනෙකු උඩ කෙනෙකු තමයි කැපෙන්නේ. මේ කැපෙනවා. කැපෙනවා කියන්නේ බෙදෙනවා කියන්නේ. පහට පහේ ගුණවල එකයි. පහට පහේ ගුණවල කියද පුතේ? එකයි. 100 ඒ පහෙන් බෙදුවොත් 100ට පහේ ගුණවල කියද තියෙනවා? 20ක් තියෙනවා. පහට පහේ ගුණවල එකයි 100ට පහේ ගුණවල 20ක් තියෙනවා නේ දැන් ඒ 20 වැඩි කරන්න මෙතන ඉන්න හතරෙන් 20 හතරෙන් වැඩි කරාම උත්තරේ 80යි ඔන්න තියෙනවා එහෙනම් පහෙන් හතර කියන එක ප්‍රතිශතයක් විදිහට දැක්කොහම් පුතේනවා උත්තරේ 100ට 80යි කියලා උත්තරේ 100ට 80යි ඊළඟට 14 වෙනි ගාන ඈත අතීතයේ මතකයේ දුවාගෙන දුවගෙන යන්නද බලමු මේ ගාන හදන්න වර්ගමූලයේ පාඩම. ඔන්න බලන්න 196 වර්ගමූලය හොයන්නලු ප්‍රථමක සාධකවල ගුණිතයක් විදියට. ප්‍රථමක සාධක ඇසුරේ 196 වර්ගමූලය හොයන්න. මෙන්න බලන්න කරන විදිය. අපි 196 අරගන්නවා. බෙදාගෙන යනවා ප්‍රථමක සාධක වලින්. ඉස්සලාම දෙකෙන් බෙදනවා. 196 දෙකෙන් බෙදුවම 98යි. 98ත් දෙකෙන් බෙදනවා. 49යි. 49 දෙකෙන් බෙදන්න නම් බැහැ. ඊළඟට ඉන්න ප්‍රථමක සංඛ්‍යාව 3නේ. 3ෙන් බෙදෙන්නේ නැහැ. ඊළඟට ඉන්න ප්‍රථමක සංඛ්‍යාව 5නේ. 5ෙන් බෙදෙන්නේ නැහැ. ඊළඟට ඉන්න ප්‍රථමක සංඛ්‍යාව 7නේ. 7ෙන් බෙදෙන්නේ නැද්ද? නැහැ නේ 7ෙන් බෙදෙනවා. මේක 7ෙන් බෙදෙනවා. 7. ආයෙත් 7 අරගෙන 7ෙන් බෙදෙනවා. උත්තරේ 1යි. එහෙනම් මට දැන් 196 ලියන්න පුළුවන්. කොහමද? 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 7 ගුණ කිරීම 7. මේ බෙදාගෙන ගිය ඉලක්කම් දැන් මොකද කරන්නේ මෙහෙම ලියාගත්තා මේ ඉන්නේ ඉලක්කම් දෙක ඉලක්කම් ටික සමාන කණ්ඩායම් දෙකකට වෙන් කරා දෙකේ ඉලක්කම් දෙකකුයි හතේ ඉලක්කම් දෙකකුයි ඉතින් මම මේක සමාන කණ්ඩායම් වලට වෙන් කරන්න මෙහෙම කරා දෙකේ ඉලක්කමයි හතේ ඉලක්කමයි එක කණ්ඩායමක් ආයි ඊළඟ දෙකේ ඉලක්කමයි හතේ ඉලක්කමයි අනිත් කණ්ඩායම ඔන්න තියෙනවා එතකොට දැන් මට ආවේ දෙක වැඩි කිරීම හත වැඩි කිරීම දෙක වැඩි කිරීම හතක කොම සෙට් එක දෙපාර නේද
දැන් මට මේක කෙටි කරලා ලියන්න පුළුවන් නේද? දෙක වැඩි කිරීම හත කියන කෙනාගේ දෙවෙනි බලයේ තියෙන දර්ශකවලින් ඒ එකම සෙට් එක දෙපාරක් වැඩි වෙනින්ද මට ඒක කෙටි කරලා ලියන්න පුළුවන්. දෙක වැඩි කිරීම හත කියන කෙනාගේ දෙවෙනි බලයේ. දැන් නිකම් උත්තරය ඇවිල්ලා පොතේ. ආ ඒ කියන්නේ 196 කියලා කියන්නේ දෙක වැඩි කිරීම හත කීයද? දෙවරක් හත 14 දෙවෙනි බල. 196 කියන්නේ 14 දෙවෙනි බල. එහෙනම් ඒක අනිත් පැත්ත 196 වර්ගමූලය කියන්නේ කීයද? 14යි කියන්නේ. 196 වර්ගමූලය කියන්නේ නම් කීයද? 14යි කියලා එනවා. අපි ඕවා කතා කරා ප්‍රථමක සාධක ඇතුලේ වර්ගමූලයේ සෙවීම පාඩමේදී. අපි ඕවායි අදාළ ගණන් හැදුවා. පොත අරගෙන බලන්න. අමතකයි නම් මේ දේවල් මතක් කරලා දෙන්න තමයි පුතේ මේ වැඩේ අපි මේ විදිහට කරගෙන යන්නේ. බැරි වුණාට දුක් වෙන්න එපා. ආයෙ වරද්දන්න තුව හදමු අපි ඈ. 15 වෙනි ගාන දැන්න තුට්ට කර තියන්න වෙනවා අනුපාත. තාම නැහැ නේද මේ තුට්ට. ප්‍රමාද කරන්නේ පාඩම. 16 වෙනි ගාන. පරිමිතිය හොයන්න තියෙනවා. මෙන්න තියෙනවා රූපේ. බලාගෙන ඉන්න. මේ රූපේ මේ පාදෙට මේ පාදෙට මේ පාදෙ සමානයි. මෙයාට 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 මෙයා සමානයි. වටේ දිග හොයන්න ඕන රයිට්. මෙයා A. මෙයා A නං මෙයා A මෙයා A මේ දිග පුතේ දීලා තියෙනවා 2A කියලා. එහෙනම් මේ දිගත් 2A මේ දිගත් 2A. ඒතර පරිමිතිය වටේ දිග ගන්න මෙන්න මේ ටිකේ පැන්. මොකද මේ ටික හොයාගන්න. මෙන්න මේ කොටස A. එහෙනම් A කොටසට මෙතනට සමානයි. මෙයා A. මේ දිග 2A. එහෙනම් මෙතන මෙතනට 2A. මේ ටික A. එහෙනම් මේ ටිකක් A. ඒතර මේ සම්පූර්ණ දිග මේ කැලේ මේ කැලේ මේ කැලේ දිගවල් තුනේ එකතුට සමාන. ඒතර මෙතන 2යි මෙතන 3යි මෙතන 4යි. ඔක්කොම 4යි ඒක. මේ සම්පූර්ණ දිග 4යි වෙනවා. ඒක තේරුම් ගන්න ඕනේ මේ. මෙන්න මේ කොටස මෙතනට සමානයි. මේ දිග මෙතනට සමානයි. මේ දිග මෙතනට සමානයි. ඒතර සම්පූර්ණ දිග මේ කැලේ මේ කොටසේ තුනේම එකතුට සමානයි. 4යි. දැන් වටේ දිග ගන්න ඒ ඇසුරෙන් එනවා. 4යි. 2යි 6යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 13යි 14යි ඔන්න තියෙනවා පරිමිතිය. කීයද? 14යි. ඔය තියෙන රූපේ සම්පූර්ණ වටේ දිග මට ලැබෙනවා 14යි කියන උත්තරේ පුතේ 14යි ඒ කියලා. 17 වෙනි ප්‍රශ්නයේ බුද්ධි පරිච්ඡේදයේ ගන්න 12 30 15 යන සංඛ්‍යාවලින් බෙදු විට එකක් ඉතිරි වෙන උඩාම සංඛ්‍යාව කීයද කියලා. 12න් බෙදුවාම එකක් ඉතිරි වෙනවා. 30න් බෙදුවාම එකක් ඉතිරි වෙනවා. 15න් බෙදුවාම එකක් ඉතිරි වෙනවා. එහෙම සංඛ්‍යාවකට තියෙන පොඩිම ඉලක්කම කීයද කියලා මං කියන්නම් ඒ ඉලක්කම. උත්තරේ 61යි. 61 පුතේ. බලන්න කල්පනා කරමු 61 12න් බෙදුවාම 12 × 5 60යි. එකක් ඉතිරි. 61 15න් බෙදුවාම 15 × 4 60යි. එකක් ඉතිරි. 61 30න් බෙදුවාම 30 × 2 60යි එකක් ඉතුරු. එහෙනම් හරි නේද? 12 15 30 වෙන වෙනම බෙදුවා එකක් ඉතුරු වෙන පොඩිම සංඛ්‍යාව උත්තරේ 61 කියලා. ඊළඟට මෙම ඝනවස්තු අතරින් ප්ලේටෝ කැටයක් නොවන ඝනවස්තු වලට හිමි ඉංග්‍රීසි අක්ෂර ලියන ප්ලේටෝ කැට කියන්නේ මොනවද? මුහුණත් සියල්ල සමාන. ධාර සියල්ල දිගින් සමාන. එක ශීර්ෂයකදී හමුවන මුහුණත් ගන්න සමාන ඝනවස්තු අපි හඳින්නුවා ප්ලේටෝ කැට කියලා. ප්ලේටෝ කැට මේ ලෝකේ පහයි කියන්නේ මොනවද? සවිදි චතුස්තලේ, ගණකේ, සවිදි අෂ්ටතලේ, සවිදි ද්වාදශතලේ, සවිදි විංශතිතලේ. ඔච්චරයි නේද මේ ලෝකේ ප්ලේටෝ කැට තියෙන්නේ. පහම පහයි. ඒතර මෙතන තියෙන්නේ පළවෙනි එක සවිදි චතුස්තලයක්. එයා ප්ලේටෝ කැටයක්. දෙවෙනි එක ඝන කාබයක්. ප්ලේටෝ කැටයක් නෙමෙයි. තුන්වෙනි එක අනේ මොකද්ද වගේ. ඒක නම් අෂ්ටතලයක් වගේ. සවිදි නම් පාවක් නම් පේන්නේ නැහැ නිකන් එහෙම ඇදලක් එකක් වගේ. ඒක නෑ. හතරවෙනි එක නෑ. එහෙනම් මේකේ 18 වෙනි ගාලට අදාළව ප්ලේටෝ කැට නොවන රූප B රූපයේ ප්ලේටෝ කැටයක් නෙමෙයි C රූපයේ ප්ලේටෝ කැටයක් නෙමෙයි D රූපයේ ප්ලේටෝ කැටයක් නෙමෙයි. 19 ටොන් 4යි කිලෝ 53ක ස්කන්ධයක් ඇති පිටිතොගයක් ට්‍රැක්ටර් 7කට සමසේ පැටවේ නම් එක් ට්‍රැක්ටරයකට පැටවෙනකට පිටිවල ස්කන්ධය කීයද? කියන්නේ ටොන් 4යි කිලෝග්‍රෑම් 53ක් සමානව ලොරි 7කට පටවනවා. ලොරි කීයකටද පුතේ? ලොරි 7කට පටවනවා. එහෙනම් එක ලොරියකට අඩංගු වෙන ස්කන්ධය කීයද කියලා යන්න. මම මොකද දන්නවද කරන්නේ? ටොන් 4යි
කිලෝග්‍රෑම් 53 මම ලියා ගන්නවා ඉස්සල්ලා කිලෝග්‍රෑම් ටොන් 4යි කියන්නේ එතන කිලෝ 4000ක් තියෙනවනේ ටොන් 4ක් කියන්නේ කිලෝ 4000 එතන 4000යි තව මෙතන 53 කුත් තියෙනවා එතන 4000යි 53යි ඔක්කොම කිලෝ කීයක් තියෙනවද 4053ක් තියෙනවා දැන් මෙන්න මේ කිලෝග්‍රෑම් 4053 බෙදන්න සමානව 7කට 4053 අපි බෙදමු සමානව 7කට අපි බලමු බෙදලා 4ට 7 5යි 7 5 35යි ඉතිරි වෙනවා 5 මේ 5 ගන්න පල්ලයට 55ට 7 7යි 7ක් 7 49යි ඉතිරි වෙනවා 6 මේ 3 ගන්න පල්ලයට 63යි 63ට 7 9යි 7ක් 9 63යි ඊයක් අත් ඉතුරු නැහැ ඔන්න පුතේ උත්තරේ යද 579යි කිලෝ එහෙනම් ටොන් 4යි කිලෝග්‍රෑම් 53 සමානව වාහන 7කට දැම්මු ලොරි 7කට දැම්මු එක ලොරියකට වැටෙනවා කිලෝග්‍රෑම් 579 කිලෝග්‍රෑම් 579 ඊළඟට ප්‍රශ්න අංක 20 මොකක්ද අහන්නේ ඔයාලා දන්න වචනයක් ෂර්ලොක් හෝම්ස් යන වචනේ අකුරු කුලකේ අවයව සියල්ල සංගල වරහන් තුන ලිය. ඔයාලා ඉගෙනගෙන තියෙනවා නේද? කුලකේක අවයව ලියනකොට එකම අවයවේ දෙපාරක් ලියන්නේ නැහැයි කියලා. මේකෙත් එහෙමම තමයි. අපි ෂර්ලොක් හෝම්ස් කියන වචනේ අකුරු ටික ලියමු. එකම අකුර දෙපාරක් ලියන්නේ නැති. S අකුර තියෙනවා. H අකුර තියෙනවා. E අකුර තියෙනවා. R අකුර තියෙනවා. තව කවුද? L අකුර තියෙනවා. O අකුර තියෙනවා. C අකුර තියෙනවා. K අකුරක් තියෙනවා. O H අකුර ලිව්ව එකපාරක්. O අකුර ලිව්ව එකපාරක්. I අකුර තියෙනවා. M අකුර තියෙනවා. ඔන්න ඔච්චර. S අකුර ලියලායි තියෙන්නේ. දැක්කද? Sherlock Holmes කියන වචනේ අකුරු ටිකට ඉන්නේ. ඔන්න ඔය අකුරු ටික පුතේ එකම අකුර දෙපාරක් ලියන්නේ නැතුව ලියන්න. ඔන්න තියෙනවා අපේ පළවෙනිම පේපර් එකේ සැප්තැම්බර් මාසෙට අදාළ රිවිෂන් පේපර් පොතේ පළවෙනි පේපර් එකේ කෙටි ප්‍රශ්න 20ට අදාළ පිළිතුරු ටික තමයි පුතේ දැන් මේ තියෙන්නේ බෝඩ් එකේ. දැන් ලියා ගන්න. ටියුට් එකේ තියෙන ටියුට් එකේම ලියන්න තියෙන්නේ. මේකම ලියන්න දැන් මේක නැති ඇයි මම කියවනේ. ඔලේක ලියා ගන්න. පන්ති දැන් පන්ති මේ පන්ති ඉවරෙච්ච ගම පොරොත්තර ආයතනයට යන්න ගිහිල්ලා අරගන්න අටවසර නිබන්ධන ටික මේ වෙනකොට අපි ආයතනයේ විවෘත කරලා තියෙනවා. අවස 3 ඉඳලා 6 වෙනකම්. දැන් පටන් ගන්න.
yakni ඉවරනම් කියන්න පුතේ මට බෝඩ් එක මකන්න ඕනේ ඈ කියලා ඉවරනම් කියන්න ඕනේ තුන් දෙනයි හතර දෙනයි ඉවර ලියනයි ඉන්නවද කියන්න බෝඩ් එක මකන්න එක කියන්නකෝ එතකොට හරින ලියනයි ඉන්නවද කියන්න සේමන් ලියනවා කියලා දාන්නකො මකන්න කලින් ඉන්න ඉන්නවන හරි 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 ඉවර නැති අය ඉන්නවනේ හරි ලියා ගන්න ඉක්මනට ඉවර අය ඊළඟට යන්න දෙක කොටසට පේපර් එක දෙක කොටසට යන්න දෙක කොටසේ A කොටස හදන්න යන්න එපා B කොටස ඉඳන් හදන්න පටන් ගමු ඈ මෙතන ඉඳලා ඉන කට්ටිය විනාඩි 5 දෙන්න තරගාලා ගියා. හරි දෙක කොටසට යනවා මම දැන් ඈ පුතේ දෙක කොටස මේකේ ලියන්න බෑ නේද පොතේ ලියාගත්ත ප්‍රශ්නයක් නේ ගැටුවක් නේ පාඩර රිවිෂන් වලට වෙනම පොතක් තියාගත්තා නම් වඩා හොඳයි මේ පේපර් පොත කියලා වෙනම පොතක් තියාගත්තා නම් වඩා හොඳයි කියන පොතේම ඔක්කොම කලවමේ ලියන්නේ නැතුව पेपर रोल पे किया ला विनम्र पोतक किया अगर नौना बोटा तो वैरी पीड़ित बदल टमें आना
හරි. ඊට පතරම භාවිතයෙන් මම මේ දෙකේ දෙක කොටසේ ඔලෙන් ප්‍රශ්නේ B කොටස කරන්නේ. ඊට පතරම භාවිතයෙන් සකස් කළ හැකි ඝන වස්තුවේ නම ලියන්න. මුහුණත් ගලන්න කීයක් තියෙනවද කියලා මේකේ ගණන් කරලා මුහුණත් ගාන ගණන් කරාට පස්සේ මේකෙන් හදන්න පුළුවන් ඝන වස්තුව මොකක්ද කියලා කියන්න පුළුවන්. හරිද? මුහුණත් ගානේ නම හැදෙන්නේ. බලන්න මුහුණත් කීයක් තියෙනවද කියලා මෙයාට 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි ඔක්කොම පාදත් සමානයි මුහුණත් 8ක් තියෙනවා එහෙනම් මොකද්ද මේකට කියන නම මුහුණත් ඔක්කොම සමාන මුහුණත් 8ක් තියෙන එකිනාට අපි කියන්නේ සංවේදී අෂ්ට තලය කියලා සංවේදී අෂ්ට තලය මොනද මේ එක් මුහුණතක හැඩය ලියා දක්වන්න එක මුහුණතක හැඩය අනිවාර්යෙන්ම සමපාද ත්‍රිකෝණයක් සමපාද ත්‍රිකෝණයක තුමිනේක මෙව ඝන වස්තුවේ ධාර මොහොනත්තා ශීර්ෂ කරණ ලියා ඔයලා සම්බන්ධතාවයට ගැළපෙන බව පෙන්වනවා ලියමු මේකේ තියෙනවා මොහොනත් 8ක් ධාර ශීර්ෂ ධාර තියෙනවා මෙයාගේ අෂ්ටතලයේ අෂ්ටතලය මොනවම නෙන්නේ ධාර 1යි 2යි 3යි 4යි 5යි 6යි ශීර්ෂ 6ක් තියෙනවා. ඊට පස්සේ ධාර 12ක් තියෙනවා. අන්න එහෙමයි. දැන් ඔයලා සම්බන්ධ කරගෙන යනවා කියලා කොහොමද වෙන්නේ? මුහුණත් 8ක් තියෙනවා, ධාර 12ක් තියෙනවා, ශීර්ෂ 6ක් තියෙනවා. මම ඔයලා සම්බන්ධ ලියනවා. මොකද ඔයලා සම්බන්ධතාවය කියන්නේ ඕනෑම සරල ධාර සහිත ඝන වස්තුවක මුහුණත් ගණනයි ශීර්ෂ ගණනේ 1 2 සමාන වෙනවා 12 ගන්නට වඩා 2කින් වැඩි යගේ. ඕකනේ ඔයලා සම්බන්ධතාවය කියන්නේ ඕනෑම සරල ධාර සහිත ඝන වස්තුවක මුහුණත් ගණනේ ශීර්ෂ ගණනේ 1 2 ධාර ගන්න දෙකක් එකතු කරාම එන අගේ. බලන්න දෙපැත්ත සමාන කිසි මුහුණත් ගණන 8යි ශීර්ෂ ගණන 6යි ධාර ගන්න දින දෙකට දාන්න 12යි. ගන්න දෙක බලන්න දෙපැත්ත සමාන වෙනවද කියලා. 6යි 8යි එකතු කරාම 14යි. 12යි 2යි එකතු කරාම 14යි. හරියටම සමාන වෙනවා නේද දෙපැත්ත? එහෙනම් එයාගේ ම
හොඳයි අපි යනවා ඊළඟ ගානට ඊළඟ ප්‍රශ්නේ තියෙන්නේ අපි ඉගෙනගත්ත ලස්සන පාඩමක් තව කුලක පාඩම මේ පාඩම අත්නම් කදේක ඒ කියලා කුලකයක් තියෙනවා පහත් 50ත් අතර සමචතුරස්‍ර සංඛ්‍යාවක් කුලකයේ අවයව සංගල වරහන් තුන ලියා දක්වන්න හරි ඒ කුලකයේ අවයව ටික 5යි 50 අතර සමචතුරස්‍ර සංඛ්‍යාවක් 9 තියෙනවා 3 වරක් 3 9 4 වරක් 4 16 5 වරක් 5 25 6 වරක් 6 36 7 වරක් 7 49 ඔන්න තියෙනවා පහත් 50ත් අතර සමචතුරස්‍ර සංඛ්‍යාවක් ප්‍රමේලක අංක 2 7 විස්තන A මොකද්ද 7 ඒ කුලකයේ අවයවයක් නෙමෙයි මතකද අපි මේවා කරා අවයවයක් නෙමෙයි කියන එක සංකේත කරන්නේ මෙහෙමනේ වෙනවනේ A කියන කුලකයේ ඇතුළේ 7 කියලා එකක් නැහැනේ එහෙනම් 7 කියන්නේ ඒ කුලකයේ අවයවයක් නෙමෙයි කියලා මෙන්න මෙහෙම දීලා පෙන්නන්න ඕන සංකේත ඊළඟට රෝමිලක් අංක 3 බලමු මතකද කියන්නේ NA කීයද කියලා පුතේ N අකුර දාලා අහන්නේ මොකද්ද N කියලා කියන්නේ අවයව ගණන එහෙනම් මේකෙන් අහන්නේ A කියන කුලකයේ අවයව ගණන කීයද නේද ඒ කියන කුලකයේ අවයව ගණන කීයද කියලා තමයි මෙතනින් අහන්නේ. එතකොට ඒ කුලකයේ අවයව ගණන කීයද කියලා අපි බලමු. 1 2 3 4 5 අවයව 5යි තියෙන්නේ. එහෙනම් එන්නේ ගියගේ 5යි කියලා ලැබෙනවා. ඔන්න තියෙනවා. ඊළඟට සමිලක අංක 4 5ත් 50ත් අතර 100ේ ගුණාකාර කුලකයේ අභිශූන්‍ය කුලකයක් වේ. හේතු දක්වන්න. ඒකේ අභිශූන්‍යයි කියන්නේ අවයව නැහැයි කියලා. එහෙනම් මම ලියනවා මෙන්න හේතුව. 5ත් 50ත් අතර 100ේ ගුණාකාර නැත. එම නිසා ඒ කුලකයට අවයව නොමැත එම කුලකයට එම නිසා එම කුලකයට අවයව නොමැත ඒකේ හින්දා තමයි අපි ඒක අභිශූන්‍ය කුලකයක් කියලා කියන්නේ අභිශූන්‍ය කුලකයක් කියන්නේ අවයව කිසිවක් නැති කුලක අපි අභිශූන්‍ය කුලක කියනවා මතකයි නේ හරි ඊළඟට රෝමලක අංක 5 NB 3යි O B මගින් දැක්වෙන කුලකයක් අවයව නිශ්චිතව හඳුනාගත හැකි ලක්ෂණ සහිතව ලියා දක්වන්න රයිට් ඒ කියන්නේ පුතේ NB ගේ 3ක් වෙන කුලකයක් ලියන්නද? දැන් අවයව ගණන් අවයව 3ක් තියෙන කුලකයක් ලියන්නද? B කුලකයට අවයව 3යි තියෙන්නේ. හරිද? අවයව 3ක් තියෙන කුලකයක් ලියන්නද B කියන. මම ලියන්නම් අවයව 3ක් තියෙන කුලකයක් ඔන්න බලන්න. 10ට අඩු සමචතුරස්‍ර සංඛ්‍යාවක්. ඔන්න කුලකේ බලන්නකෝ 10 ට අඩු සමචතුරස්‍ර සංඛ්‍යාව මොනවද? 1 සමචතුරස්‍ර සංඛ්‍යාවක්, 4 සමචතුරස්‍ර සංඛ්‍යාවක්, 9 සමචතුරස්‍ර සංඛ්‍යාවක්. ඒතර 10 ට අඩු සමචතුරස්‍ර සංඛ්‍යා කීයද තියෙන්නේ? 3යි තියෙන්නේ. කීයද තියෙන්නේ? 3යි තියෙන්නේ. එහෙනම් මෙන්න තියෙනවා අවයව 3ක් තියෙන කුලකයක්. 10 ට අඩු සමචතුරස්‍ර සංඛ්‍යා. කියන්නේ අවයව ලියන්න කියලා නෑ. ඒක විස්තර කිරීමක් විදිහට මෙහෙම ලියන්න කියලා. ඔන්න අපි ආව ලියමු. දෙවෙනි ප්‍රශ්නේ එහෙමයි එන්නේ පුතේ. මම යනවා ඔහොමම තුන්වෙනි ප්‍රශ්නයට. රූපයක් තියෙන පොඩ්ඩක් බලමු. පහළවයි සෙන්ටිමීටර් 30යි සෙන්ටිමීටර් මේ පාදයේ සමානයි 10යි සෙන්ටිමීටර් මේ පැත්ත සමානයි මෙම රූපයේ පරිමිතිය සොයන්න පරිමිතිය කියන්නේ පුතේ වටේ දිගනේ හරි අපි හොයමුකෝ මේ රූපයේ පරිමිතිය මේ දිග 15යි එකතු කිරීම මේ දිග 30යි එකතු කිරීම මේ දිග මේ දිග මේ දිග මේ දිග සමානයි මේ ඔක්කොම දිගවල කියන්නේ. ඒතර මේ 15යි, මෙයත් 15යි, මෙයත් 15යි, මෙයත් 15යි, මෙයත් 15යි, මෙයත් 15යි, මෙතනත් 15යි, මෙතනත් 15යි. හරිද? අපි ඉතින් එකතු කරමු. මම දැන් ඔහොම ලියනකොට වඩා ලේසියි මම මෙහෙම කෙටියෙන් කරා. 15 කීයක් තියෙනවද කියලා බලන්න. මෙතන 15යි. 15
එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි හතයි. පහළවේ ඒවා හතක් තියෙනවා. පහළේවා හතයි. එකතු කිරීම. තිහේවා මේ දිග 30යි මේ දිග 30යි. තිහේවා දෙකයි. එකතු කිරීම 10යි ඒවා. මේ දිග 10යි මේ දිග 10යි. 10 ඒවා දෙකයි. තන උතර ලියන්නේ නැරෙන ඇහැල්ලා. හරි නේද? 15 ගොඩවල් මෙතන 15යි. මෙයා 15යි මෙයා 15යි මෙයා 15යි මෙයා 15යි මෙයා 15යි මෙයා 15යි. 15 ඒවා හතක් තියෙනවා. 15 ඒවා හතයි. 30 ඒවා මෙතන 30යි මෙතන 30යි 30 ගොඩවල් දෙකයි 10 ඒවා මෙතන 10යි මෙතන 10යි 10 ගොඩවල් දෙකයි. එන්න ඔන්න ඔය ටික එකතු ගත්තා නම් හරි වටේ පරිමිතිය ලැබෙනවා. 15 7 අපි දන්නවා 105යි. එකතු කිරීම 30 ඒවා දෙකක් 60යි. 10 ඒවා දෙකක් 20යි. එකතු කරමු දැන් ඔය ටික. 105යි 60යි 20යි එකතු කරාම 185යි. ඔන්න සෙන්ටිමීටර වලින් එනවා 185යි මේ රූපේ වටේ 185. එකේ පිළිතුර මීටර වලින් දක්වන්න. මේක මීටර කරන්න. සෙන්ටිමීටර 185 මීටර කරන්න 100ෙන් බෙදන්න. බෙදුවාම උත්තරේ එනවා මීටර 1.85යි. මීටර 1.85යි කියන එකයි. සෙන්ටිමීටර මීටර කරන්න 100ෙන් බෙදන්න ඕන. ඊළඟට B කොටස අපි මේ ළඟකදී කරා වර්ගඵලයේ ත්‍රිකෝණවල මතක ඇති ගිය මාසේ ආනේකින් තමයි මේ ප්‍රශ්නය අහන්නේ. බලමු මෙන්න රූපේ. හොඳයි බලමු. ඊයට තල රූපේ ABCD ඍජු කෝණාංශය වර්ගඵල. පළවෙනි එක අහන ABCD ඍජු කෝණාංශය වර්ගඵල. ඍජු කෝණාංශයේ වර්ගඵලය ගන්න විදිය දන්නවද? වර අන්තිම කියන දෙයක් නැහැ නේ. දිග වැඩි කිරීම පළව. එතකොට මේ ඍජු කෝණාංශ සම්පූර්ණ දිග මේක 8යි මෙතනට වෙනකන්. 6යි මෙතන මෙතනට 4යි කියන්නේ සම්පූර්ණ දිග 8යි 4යි 12යි. දිග 12යි. වැඩි කිරීම පළව කියන්නේ මේ ඉන්න මේ ටික. ඔයාලට පේනවා? මේ පැත්තට මේ පැත්ත සමානයි කියලා දීලා තියෙනවා. එතකොට මේ ටික 6යිනේ. එහෙනම් උඩ ටිකත් 6යි. අර මේ ටික 6යි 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 කියදපු දෙ 12ක්. නම් පළලත් 12යි. දිගත් 12යි පළලත් 12යි. හරි ෂෝ. මෙහෙම වෙන්න ඕනේ නේ. මේක මෙතන 6යි නෙමේ දීලා තියෙන්නේ. මටයි වැරදුනේ. මැද්ද මෙන්න මේ ටික 6යි කියලා. එතකොට මෙහෙමයි තියෙන්නේ. එතකොට සමානව දෙකට බෙදුනා 3යි 3යි විදිහට එන්න. එහෙමයි දීලා තියෙන්නේ. නැත්තම් ඉතින් මේ පැත්තත් 12යි මේ පැත්තත් 12යි කියලා සමච චතුරස්‍රයක් වෙනවා. චතුරස්‍රයක් වෙන්නේ නැහැ. එතකොට නේ. එතන මේක සම්පූර්ණ දිග 12යි. පළල 6යි. 12 6 72යි. ඔන්න තියෙනවා ඍජු කෝණාංශ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර 72යි. කියද ඍජු කෝණාංශ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර 72යි. හරි. ඊළඟට ADE ත්‍රිකෝණයේ වර්ගඵලය අහන්න. රෝමලක් අංක 2 ADE ත්‍රිකෝණය. ADE ත්‍රිකෝණය කියන්නේ මුත්තේ මෙන්න මේක. මේ දේ මෙන්න මේ පාංක 1 කියලා දැම්. මෙන්න මේ ත්‍රිකෝණයේ වර්ගඵලය අහන්න. ඔන්න හොයනවා බලන්න ඉන්න. ADE ත්‍රිකෝණයේ වර්ගඵලය වල දන්නවා ත්‍රිකෝණයක වර්ගඵලය ගන්න ආධාරකයේ වැඩි කිරීම ලම්බ උස බෙදීම දෙකමයි කියන්නේ ඕන එක. අර මේකේ ආධාරකයේ මෙන්න මෙයා 8යි. ආධාරකයේ 8යි. ලම්බ උස වෙන්නේ මෙන්න මේක. ඊතර දිග යහ පැත්ත දිගට සමානයි 6යි. මේ දන්න දෙකේ. එතකොට 8 වරක් 6 48යි.
පොඩ්ඩක් පාඩමට එමු පොඩ්ඩක්. සිග්නල් ගැටලුවක් ඉඳ පොඩ්ඩක් කට් වෙනවා. අපි ඒක හදාගනියම්. හරි දැන් මම මේ කර කර ඉන්නේ පොඩා ත්‍රිකෝණෙ. මෙන්න මේ ත්‍රිකෝණෙ වර්ග කරා. ත්‍රිකෝණේ වර්ගඵල වෙන අපි දන්නවනේ. ආධාරකය වැඩි කිරීම ලම්බ උස බෙදීම දෙක. එතන මේ පොඩි ත්‍රිකෝණේ ආධාරකය 4යි සෙන්ටිමීටර් වැඩි කිරීම ලම්බ උස මේක 3යි. ඒ 6 දෙකට බෙදෙන්න එපා. ලම්බ උස 3යි සෙන්ටිමීටර් බෙදන්න දෙකේ. 4 වරක් තුන 12යි 12 දෙකට බෙදුවාම 6යි. වර්ග සෙන්ටිමීටර් 6යි. පොඩි ත්‍රිකෝණේ වර්ගඵලය. දැන් ඔයාලා දන්නවා අපි මේකට උදාහරණ ගානකුත් කරලා තියෙනවා ගණන් මේ පාඩම කරද්දී අඳුරු කළ වර්ගඵල හොයන්න කොහොමද කියන එක දන්නවා ඔයා. කොහොමද? අඳුරු කළ වර්ගඵලය ගන්න මම මොකද කරන්න ඕන? මුළු ඍජු කෝණාශ්‍රය වර්ගඵලයේ 72 කින් මම අඩු කරන්න ඕනේ මේ ත්‍රිකෝණේ වර්ගඵලය 24යි. මේ ත්‍රිකෝණේ වර්ගඵලය 6කුත්. ඒ කියන්නේ 24 6 30යි. 72 න් 30ක් අඩු කරා නම් උත්තරේ එනවා 42යි. ඔන්න තියෙනවා අඳුරු කළ කොටසේ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර 42යි. මම මොකද කරේ අඳුරු කළ කොටසේ වර්ගඵලය ඔය ලොකු ඍජු කෝණාශ්‍රය වර්ගඵලය මේ ත්‍රිකෝණේ වර්ගඵලයයි මේ ත්‍රිකෝණේ වර්ගඵලය අඩු කරා. මේ ත්‍රිකෝණේ වර්ගඵලය 24යි මේ ත්‍රිකෝණේ වර්ගඵලය 6යි. 24යි 6යි කියන්නේ 30ක්. 72 ඍජු කෝණාශ්‍රය වර්ගඵලය 72 න් 30ක් අඩු කරනවා උත්තරේ 42යි කියලා. එහෙනම් අඳුරු කළ කොටසේ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර් 42යි කියලා එනවා. ඕන්න ඔහොමයි ඒකට අදාළ උත්තරේ මේ දෙක සහ තුන ගැටලු තියෙනවා. හදාගන්න ඉක්මනින්. තියාගන්න. Thank you.
මුදේ මම මේ පැත්තෙන් හතරවෙනි ගාන හදනවා හතරවෙනි ගාන විජය ප්‍රකාශන තියෙන්නේ රෝමලකාංකයේ 3 වතාවක් 4යි ධන 5 වරන්න වෙහුවා ධන 2 වතාවක් 2යි b ඍණ 1 සුළු කරන්න දී Suruh kara warahan iwat kara lah. Warahan iwat kara warahan piting yang sak kawe. Warahan itu di sini sielu pada perikar. Tunai mea perikar tunggara fatar dola hai. Tane tunggara paha paha lebay. Itu pasti dana mitani. Deka deking adik sama dewara deka hatar hai. B. Dewara kika deka. Medan hai. Merina iwe di kara sama dana iri neri. Dan suruh kara ne. Dolahai kateka suluweni ne mokada wenath e pada metara nathi hinda. Ilangata 4 b kateka suluweni ne mokada b pada wena kohewath metara nathi hinda. Ilakkama ilakkama sulu wenawa metara dana 15 metara rina deka tiyenne 15 wen deka adu vela 13 ay kiyana uttara. Onna tiyena sulu karana. Oka thama balaporuthu wen uttara. Ilangata romilakka anka deka a wenowata ekak dala b wenowata rina deka dala මෙන්න මේ ප්‍රකාශනයේ උත්තරේ ගන්නලු මේ අපි කියන තියෙන්නේ 12යි a දන 4යි b දන 13 උත්තරේ ගන්නලු අපි ආදේශ කරමු 12 වැඩි කිරීම a වෙනුවට 1 දාන දන 4 වැඩි කිරීම b වෙනුවට ඍණ 2 දාන දන 13 12 වරක් 1 12යි 4 වරක් 2 8යි මේ ධනයි මේ ඍණයි වැඩි කරාම ධනයි ඍණයි ඍණ එකතු කිරීම 13 දැන් 12න් 8ක් අඩු කරන්න 12න් 8ක් අඩු කරාම 4යි එකතු කිරීම 13 4යි 13යි එකතු කරාම උත්තරේ 17 ඔන්න දිනෝ ඒ උත්තරේ 17යි දෙනවා ඊළඟට රෝමිලක්කම් අංක 3 මේ ප්‍රකාශනයේ 4යි b Dana dola hai e b rina bis mena meke sade ke padan meke laki an meke sade ke meke tahan me balan noko me tunde nara podu sade ke kau de balan meyat hatarin bedeno dola hat hatarin bedeno bisat hatarin bedeno
තුන්දෙනාටම පොදු සාධකයේ 4 ගන්න 4ක් එළියට. ඒතර වරහන් ඇතුලේ 4යි b කින් 4ක් එළියට ගත්තාම එනවා ධන 12 4 එළියට ගත්ත සංඛ්‍යාව බෙදෙන්න එපා ඉලක්කම 12 4ෙන් බෙදුනහම 3යි ab වෙනවා ඍණ 20 4ෙන් බෙදුනහම 5 ඔන්න පොදු සාධකයේ ඉවතටන සාධක හදලා ලියන්න ඒක ඔන්න අපි සාධක හදලා ලියමු ඊළඟට සමීකරණයක් තියෙනවා විසඳන්න අපි සමීකරණ කරා නේද අපි විසඳමු සමීකරණය මෙන්න මෙහෙම මෙතන ඉඳියන්න නෑ රෝම ලක්ෂණ 4 2 වතාවක් 3x ඍණ 2 වරහන වැහුවා ධන 3 සමානයි 11 සමීකරණය විසඳමු සල වරහන් ඉවත් කරන්න මේකේ වරහන් දෙලියෙන් ඉන්න සංඛ්‍යාවෙන් වරහන් ඇතුලේ පද වැඩි කර දෙවරක් 3 6x ඍණ දෙවරක් 2 4 වෙනම එකතු කිරීම තුනක් ඉන්නවා සමාන වෙනවා 11. නැත සුළු කරමු දැන්. 6x පුතේ ඍණ 4 ධන 3 කියන්නේ සදිස සංඛ්‍යාවનો හිතක් දෙන්නගේ ලකුණු අසමානයි. ලොකු එක්කෙනාගෙන් පොඩි එක්කෙනා අඩු කරලා ලොකු එක්කෙනාගේ ලකුණු දාන්න. එතකොට 4ෙන් 3ක් ගියාම 1යි. ලොකු එක්කෙනාගේ ලකුණු 4නේ. 4ේ ලකුණ ඍණ සමානයි 11. දැන් මේ අපි සමීකරණයක් විසඳගෙන යන්නේ සමීකරණ විසඳනවා කියන්නේ නොදන්නා පදයේ අගේ x ගේ අගේ හොයාගෙන යන්නේ නේ. දැන් x හොයන්න නම් මේ ඍණ එක මෙතනින් අයින් කරන්න ඕනේ. ඔන්න බලන්න කරන වැඩි. ඍණ එක අයින් කරනවා මම මේ පැත්තට එකක් එකතු කරනවා. එහෙනම් එහා පැත්තටත් ඒ දේම කරන්න එහා පැත්තටත් එකක් එකතු කරනවා. ඍණ එකට ධන එක කැපෙනවා. ඔන්න දැන් මට එනවා 6i x යගේ. සමානයි 11 1 12. ඔන්න 6i x යගේ 12 මට 6i x නෙවෙයි ඕනේ x. එනං x වල මොකද කරන්නේ මේ 6 මෙතනින් අයින් කරන්න මේ පැත්ත බෙදනවා 6 එන පුතේ අහ පැත්තත් බෙදනවා 6 6ට 6 කැපෙනවා ඔන්න x ගේ උත්තරේ නම් x සමානයි 12 දෙකෙන් බෙදුවාම 2 සරි 12 6ෙන් බෙදුවාම 2යි ඔන්න අපි මේ සමීකරණය විසඳුවා 4 වෙනි ගා ඔන්න රයිට් හදාගන්න පුතේ ආව ඒකත් ලියාගන්න එකක් ලියන්න.
හරි නේ ඉවරයි නේද රයිට් හොඳයි පුතේ අපි එහෙනම් අදට පොඩ්ඩක් මෙතනින් break එකක් ගහමු හ්ම් ඊට පස්සේ ටිකක් සාකච්ඡා කරමු ප්‍රශ්න හතරකුත් සාකච්ඡා කරලා තව දෙකක් විතරක් ඒකෙත් තුනක් අපි ඊට අද දවස් සාකච්ඡා කිරීම කරමු නේද රයිට් එහෙනම් මම මෙතනින් අදට ගණන්පත් ඉවර කරනවා ඩියුට් එක නැත්තම් අන්න යන්න හවසට class එකට ගිහිල්ලා තමන්ගේ ගණිතයේ ඩියුට් එක ඉල්ලගන්න අද කරපු වැඩ ටික ඒක සටහන් කරගන්න අනිවාර්යයි හරිද රයිට් කලින් දවස්වල වීඩියෝ ටිකක් මේ වෙනකොට YouTube එකේ දාලා තියෙනවා ඔයාලට ඒවත් බලන්න පුළුවන් එනම් පුතේ අද නම් මම මෙතනින් ගණන් පන්ති අවසන් කරනවා ඊළඟ දවසේ නැවතත් ගණන් පන්තියෙම නැගිටිනවා හැමෝටම අයිබෝවන් උසස්